ආයුබෝවන්, සුබ උදෑසනක්. ශ්‍රී ජයවර්ධනපුර රෝහලේ අලුත් වැඩියා කර නැවත එම ගිලන් රථය ශ්‍රී ජයවර්ධනපුර රෝහලටම භාර දීමේ උත්සවය සඳහා විශේෂිත ආරාධිත වශයෙන් වෛද්‍ය හංසක විජේමුනි මැතිතුමාට මෙම කටයුත්ත සඳහා ආරාධනා කරන ලදී. මෙම උත්සවය සඳහා උදේ නොවැම්බර් 20 වෙනි දින උදේ 8:30ට මෙම උත්සවය ආරම්භ වන අතර සියලුම සිංහ සමාජවල සියලුම සිංහයින්ගේ දායකත්වයෙන් මෙම අපි මේ පුණ්‍ය ක්‍රියාව කරන ලදී. එම නිසා මේ සඳහා හොරණ සිංහ සමාජයේ එම්.අයි. තිලක වන මමත් අපගේ සිංහාධිපති එම්.ජේ.එච්. ප්‍රියන්ත මැතිතුමාගේ අධීක්ෂණය යටතේ මෙම උත්සව කටයුතු සංවිධානය කර ඇත. ඒ සඳහා සියලුම සිංහ දහමට ලැබි සියලුම සිංහයින්ට මෙම උත්සවයට විවෘතව ශ්‍රී ජයවර්ධනපුර රෝහලට උදේ 8:30 වෙනකොට පැමිණෙමින් ඉතා කාරුණිකව ඉල්ලා සිටිමි. සුබ දවසක්.